How do we use a? So we can say, I love this class a lot, right? I love this class a lot. Or we can say, for example, we can say, what is another example, Mangalika Tesh, of how we can use a in a sentence? ඔව් පුතාලා කියන එක දාන්නේ ගණන් කරන්න පුළුවන් එක දෙයක් ගැන කතා කරන නාමපදයකට මුලින් දානවා. දැන් අපි හිතමු book කිව්වොත් අපිට යොදන්න පුළුවන් එකකට එකක් නම් a book කිව්වොත් පොතක්. pen කිව්වොත් පෑනක්. right? child child ළමයෙක්. පන්තියක් අපි හරියටම කොයිකද කියලා නන්නේ. නමුත් ගණන් කරන්න පුළුවන්. ඒ වගේම එකක් ගැන කතා කරන නාමපදයකට මුලින් දාන්න පුළුවන් හොඳයි. Yes, so if there's one thing you can use, for example, you can say, this is a plant, right?